ළමයිගේ වැඩ කරන්නත් ඕනේ, ගෙදර වැඩ කරන්නත් ඕනේ, උයන්නත් ඕනේ. ඉවරයක් නෑ. අපේ අම්මා කිව්වා මට ඉස්සර බඳින්න කලින් තමුසේ බඳින්නත් එපා කියලා. බොරු කියනවා නම් තමුසේ පොතක ලියලා තියාගන්න. තමුසේ ළමරාජ නම් මං වගේ ගෑණියෙක් හම්බ වෙන්නේ නෑ. මම මේ මීහරකෙක් වගේ මෙතන කියවන තමුසේ මොනවද ඔය හොය හොය ඉන්නේ? නෑ ඔය තමුසේ මේ ලියලා තියාගන්නකො මේ පෑනක් හොයන්න බලනවා. හදිසියට පෑනක්වත් නෑ මේ ගෙදර. මොකක්ද තමුසේ කිව්වේ?